කවුරුත් දන්නා සුප්‍රසිද්ධ T9 ට්‍රිමරය ඔබට අප වෙතින් මිලදී ගැනීමට හැකිය. හෙයා ටැටු කරන්න, හෙයා අවුට්ලයින් ගහන්න නැතුවම බැරි දැලිපිය වෙනුවට ඔබට භාවිතා කිරීමට හැකි ඉතා පහසුවෙන්ම හැසිරිය හැකි T9 ට්‍රිමරය අදම මිලදී ගන්න. තොග සීමිතයි. ඔබටත් මෙය මිලදී ගැනීමට අවශ්‍ය නම් තිරය දිස්වන අංකයට අමතන්න. වැඩ විස්තර සඳහා පහත ඇති ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එක වෙත පිවිසන්න.